අද මම අරන් ආවා පොඩි ෆන් ගේම් එකක් ඔයාලත් එක්ක කරන්න. ඔයාලා මේක දන්නවද ඇති, අපි කරලා බලමු. මං ළඟ තියෙනවා කොටු 9ක් මෙතන. මේකේ මැද කොටුවේ ලියලා තියෙනවා අංක 5. මේ අනිත් කොටු වලට ඔයාලට දාන්න පුළුවන් එකේ සිට 9 දක්වා ඉලක්කම්. හැබැයි දැන් 5 දාන්න බෑ. මොකද මම 5 දාලා තින්නේ. ඒතර ඔයාලා දාන්න පුළුවන් 1 2 3 4 6 7 8 9. ඔය කියන ඉලක්කම් 8 භාවිතා කරලා. හැබැයි එක ඉලක්කමක් එක සැරයක් පමණයි භාවිතා කරලා මේ කොටු පුරවන්න ඕන. ඒ පිරෙව්වම මෙන්න මේ පිරෙව්වට පස්සේ මේ පැත්තට එකතු කරත් 15 හම්බෙන්න ඕන. මේ අතර එකතු කරත් 15, මේක එකතු කරත් 15 හම්බෙන්න ඕන. ඒ විතරක් නෙමෙයි, පල්ලෙහාට එකතු කරත් 15 හම්බෙන්න ඕන. ඒ විතරක් නෙමෙයි, විකර්ණ ඔස්සේ මේ අතර එකතු කරත් 15 හම්බෙන්න ඕන. එහෙම හම්බෙන විදියට දාලා බලන්නකෝ මේකට පුළුවන්ද කියලා. වීඩියෝ එක පෝස්ට් කරලා කරලා බලන්නකෝ. පුළුවන් වුණාද ඔයාලට කරන්න? හරි. එහෙනම් බලමු කොහොමද උත්තරේ එන්නේ කියලා. බලන්නකෝ පොඩ්ඩක්. මේකද ඔයාලට ආපු උත්තරේ කියලා. එනවද උත්තරේ? බලන්නකෝ මෙහෙම ඉලක්කම් දැන් මම මේක හරියනවද කියලා. අපි බලමුද කරලා? 4යි 9යි 13යි 13යි 2යි 15යි 3යි 5යි 8යි 8යි 7යි 15යි 8යි 1යි 9යි 9යි 6යි 15යි. දැක්කද මේ අතර එකතුව 15යි. ඒ විතරක් නෙමෙයි, 4යි 3යි 7යි 7යි 8යි 15යි 9යි 5යි 14යි 14යි 1යි 15යි 2යි 7යි 9යි 9යි 6යි 15යි. ඒ විතරක් නෙමෙයි, 2යි 5යි 7යි 7යි 8යි 15යි 4යි 5යි 9යි 9යි 6යි 15යි. එනවා නේද 15? ඔයාලටත් ආවද මේ උත්තරේ? එහෙනම් අද ඉගෙන ගන්න මේ ට්‍රික් එක ඔයාලගේ යාළුවන්ටත් කරලා එයාලව සර්ප්‍රයිස් කරන්න.